කියන්නේ මෙතනින් තමයි අපි විකුණන භාණ්ඩේ ෆොටෝ ටික ඇඩ් කරන්නේ. එහෙමද? දැන් ඕකේ ඔයාට ඕනම දෙයක් විකුණන්න පුළුවන්ද? ඔව් අම්මා, මේ ඇප් එක මං හැදුවේ ඒ විදිහට තමයි. මං ඒත් බැන්න චූටි පුතාට බොකර රස්සාවක් කරන්නම් කිව්වහම. බොකර වගේ තමා අම්මා, ගානක් තියාගෙන ඕනම එකෙක්ගේ ඕනම දෙයක් විකුණනවා. අම්මා මේ බලන්නකෝ, දැනටම ඇප් එක බර ගානක් බාගනේ. දැන් ඉතින් විකුණන්න බඩු එපැයි. ගෙදර තියෙන දේවල් එහෙම විකුණනවා නෙමෙයි. අම්මා හා හා පුරා කියලා තාත්තගේ පරණ බයික් එක දාලා බලමුද? අම්බෝ තාත්තා ඒ කාලේ දෑ වැදගෙන ආව බයික් එක. ඒක නම් විකුණන්නේ නෑ. මං බොකර් වැඩ කරනවා කියලා කිරිනැන්දට කිව්වනම් හරි නේ අම්මේ. ඔව් හැබැයි ගමටම කිව්වා වගේ තමයි. අම්මා ගිහින් දාන්නකෝ වචනේ. ඊට පස්සේ සට සට ගාලා එයිනේ ගෙවල් වල තියෙන බඩු උස්සන් අපේ ගෙදර. හරි හරි මං කියන්නකෝ කිරිනැන්දට. පහේ බට්ටයා මල්ලි. පහේ බට්ටයා මල්ලි. පහේ බට්ටයෝ. ආ පොඩි සාදය. නැන්දේ කෝ පහේ බට්ටයා මල්ලි? ඔය ඉන්නේ කාමරේ ඇහෙනවනේ සද්දේ. JBL එක කරන් දුන්නද? ඔව් ඒ කට්ටියගේ තාත්තා තමයි ඔය අරන් දීලා තියෙන්නේ. මාළු අයියේ මොනාද මාළු? අම්මට උඩු පහේ බට්ටයා JBL එක නේ බං මරු ඈ. අපේ තාත්තා අරන් දුන්නේ සුපිරි නේ. බිස්නස් එක දාමුද? මේ මේ මේකට? ඔව් මොකෝ කියන්නේ? ඕක දීලා ඔයට වඩා සද්ද තියෙන සුපිරියක් අරන් දෙන්නම් ඔබට මං. අම්බෝ ගුටි කන්නත් වෙයි. ඔయిత වඩා සුපිරියක් ගන්නවා නම් ආයේ ගුටි කන්න වෙන්නේ නෑ බං. බලෙන් ගම් මා එක්ක. චූටි ඔයා දැන් මොකද්ද කරන්නේ? ඔව් බං මගේ ඇඟේ තියෙන ඕකනේ. බැස්ස බොක්කෙන්ම වැඩේට. ඕක කඩේ තියන් වරෙන්කෝ. අම්මේ දෙන්නකෝ. මරු බෝකර් කෙරුවාම ඔයා අරන් හරියන්නේ නෑ නේ ඕවා. කාට හරි විකුණන්නනේ ඕනේ. ගේම ගහලා තියෙන්නේ අම්මේ. පහේ බට්ටට.